ආයුබෝවන් සුබ දවසක් කියලා පිළිගන්නවා මගේ වීඩියෝ එක නරඹන ඔයාලව. නවතම තාක්ෂණය ගැන හොයන ඔයා මේ එකතු වෙලා ඉන්නේ සුහස් ඇකඩමි කියන YouTube channel එකත් සමග. ඉතින් මම පළමුවෙන්ම ඉල්ලා සිටිනවා ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් channel එක subscribe කරන්න, bell icon එකත් touch කරලා all දාලා තියාගත්තොත් මම දාන හැම වීඩියෝ එකක්ම ඔයා ළඟට ගෙන්න ගන්න පුළුවන්. හරි. අපි දැන් එහෙනම් යමු වීඩියෝ එකට. ගෙදර කරන්ට් එක නැති වෙලාවට LED light කීපයක් දාගෙන 12 volts battery එකකින් කරන්ට් එක ගන්න ආකාරය තමයි මම මේකෙන් පෙන්නලා තියෙන්නේ. මම ගාව මෙතන තියෙනවා ampere 35 battery එකක් මේක Amco කියන වර්ගයේ. තව එකක් තියෙනවා ampere 45ක battery එකක්. නමුත් එක battery එකක් තිබ්බනම් ඇති දැන් තැනින් temporary wire එකක් ඇදලා LED light පටි කීපයක් තමයි දාලා තියෙන්නේ. ඉතින් මම ඒවා එළිය තමයි දැන්ට ඕගොල්ලන්ට පෙන්නන්නේ. තනින් ටෙම්පරරි වයර් එකක් ඇදලා තියෙනවා. තැන් වලට ලයිට් කීපයකින් මෙතන ලයිට් තුනක් අල්ලලා තියෙනවා. මෙතනටත් LED ලයිට් තුනක් අල්ලලා තියෙනවා. මෙතන on off switch එකක් තියෙන එක ලයිට් එකක් මේ අල්ලලා තියෙන්නේ. දාන්න ලයිට්. මේක switch එක on off කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් සාලේක ලයිට් දැම්මම 100%ක්ම නැතත් 70-80% මට්ටමකට එළියක් ගන්න පුළුවන් මේ ලයිට් පෙළිය මගින්. මේකේ on off switch එකක් තියෙනවා. සාමාන්‍යයෙන් ඒක නම් වාහනවල ඩිකියට වාහනයක ඩිකියක් ඇතුළට ඒ කියන්නේ එහෙම නැත්නම් ලොරියක බොඩියක් ඇතුළට වගේ අල්ලන ලයිට් එකක්. normal සාමාන්‍ය කඩේ තියෙන LED පටි LED පොඩි ලයිට් තමයි අල්ලලා තියෙන්නේ. 12 volt බැටරි එකට හයි ගන්න පුළුවන් විදියට බැටරි ටර්මිනල් දෙකක් දාලා නිකන් සාමාන්‍ය වයර් එකක් දීලා තියෙනවා. දැන් මේ එළියටත් අපි ලයිට් මේ විදියට දාලා තියෙනවා. ටෙම්පරරි වයර් එකක් ඇතුළේ තියෙන එළියටත් දැන් කීපයකට දාලා තියෙනවා. ගේ ඇතුළේ මේ වගේ තමයි පේන්නේ. කාන්ට් එක නැහැ කියලා කිසිම ප්‍රශ්නයක් නැහැ. කරන්ට් එක ගිය වෙලාවට මේකෙන් හොඳට එළිය තියෙනවා. අපිට ගෙදර ඇතුලේ ඕනෑම වැඩක් කරගන්න පුළුවන්. පාසුවෙන් ළමයෙකුට පුත්තල වැඩක් වුණත් කරගන්න පුළුවන්. ඉතින් මේ විදියට මම ගාව තියෙන ampere 35 බැටරිය මේක Amco කියන වර්ගයක්. ඉතින් තව එකක් තියෙන ampere 45ක්. ඉතින් මේක තමයි මම ගාව තියෙන චාර්ජරි. මේකෙන් දවස් 5කට වතාවක් charge කරා නම් හොඳටම ප්‍රමාණවත්. ඒකෙන් තමයි මම 12 බැටරිය charge කරගන්නේ. ඒතර මේ Amco කියන ampere 35 බැටරිය තමයි මම පෙන්නන්නේ. මේ දෙකෙන් එකක් තමයි මම මොකක් හරි පාවිච්චි කරන්න වැඩේට. ඉතින් මේ දැන් පෙන්නන අනිත් බැටරිය ampere 45 බැටරියක් Excite කියන වර්ගයේ. ඉතින් මේකෙන් වර්ග දෙකෙන් කොයික සම්බන්ධ කරත් හොඳ තත්ත්වෙන් අපිට LED light පෙළියක් පත්තු කරගෙන කරන්ට් එක නැති වෙලාවට ඒක හොඳටම ප්‍රයෝජනවත් විදිහට අපිට පාවිච්චි ගන්න පුළුවන්. මෙන්න මේ LED light පටි තමයි මම දාලා තියෙන්නේ. තනින් මේ විදිහට හයි කරලා තියෙනවා. මේක නම් මේ ස්විච් එක තියෙන ලයිට් එකක්. on off කරන්න පුළුවන්. මේ ස්විච් නැහැ නිකන් LED පටිය. මේවත් ස්විච් නැහැ. මේවා සාමාන්‍ය කොළඹ නම් රුපියල් 20ක් 50ක් වෙන්න පුළුවන්. මම ගත්ත තැන් වලින් නම් මම ෂොප් වලින් ගත්තේ රුපියල් 90ට 100ට වගේ එකක්වත් එක පටියක්. මේ ස්විච් එක තියෙන ලයිට් යන රුපියල් 250කට ගත්තේ. මෙතන මේ එළියට දාන LED ලයිට් පටි වලට මම ස්විච් එකක් දාලා තමයි දාලා දෙන්නේ. එතකොට මේ අවශ්‍ය වෙලාවට on off කරගන්න පුළුවන් විදිහට තමයි ස්විච් එකක් දාලා තියෙනවා. මෙතන on off switch එක මගේ මේ light පෙළිය on off කරන්න පුළුවන් විදිහට තමයි switch එකක් දාලා හදලා තියෙන්නේ. දැන් මේ ගෙදර එළිය කොටස ඉස්සරහා පැත්තට තැන් කීපයකට ඉස්සරහා පාර කොටස වගේ හරිය මේ ඉස්සරහා හරිය ගේ ඇතුළේ පේන විදිහ. ඉතින් කරන්ට් එක ගියා කියලා බැලුවොත් අපිට